Welcome to Ipal channel. Counterfeit item में තවත් remove වෙච්ච මේ වගේ item ගැන ගොඩක් කියලා තියෙනවා channel එක ඇතුලේ #awareness the key කියලා search කරොත් Ipal hub group එක ඇතුලේම හොයාගන්න පුළුවන් මේ වගේ items. ඊට අමතරව මේ වගේ දේවල් share කරන්න කැමති නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න subject එක we or remove එකට දෙ mention කරලා එතකොට බොහොම පහසුයි මේවා share කරගන්න. share කරගත්ත නිසා ගොඩක් ඒවා කට්ටිය list කරන්න යද්දී wish list එකට දාගෙන තියෙනකොටම මේ වගේ වීඩියෝ එකක් දැම්මම ඒක අයින් කරගෙන අපි තුමු බේරිලා තියෙනවා කිව්වත් හරි බේරිලා තියෙනවා. ඉතින් කෝට් ඕඩර් එකකුත් බේරෙන්නේ නැති. ඉතින් ඒව තමයි වී යුත්තේ. ඉතින් ලිස්ට් කරන්න යා මොනවද item කියලා බලන්න ඕන. තියෙනවා මම description එකේ mention කරලා ඇති සමහර items කීපයක්. ඒ epal research අතුලින් කරන්න පුළුවන්. එතකොට ඊට අමතරව mute sessions කියලා වෙනම playlist එකක් තියෙනවා. ඒකෙනුත් බලාගෙන කරන්න පුළුවන් idea එකක් ගන්න. Your listing did follow a counterfeit item policy. We don't allow counterfeit item replicas or unauthorized copies. කිසිම දෙයක් කරන්න බෑ. ඒ වගේ replicas තියෙනවා නම් කියලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම ගොඩක් replica ගණයටම යන එකක්. ගොඩක් කටි කරනත් එකක්. PU leather dog cat carriers fashion pet travel handbag portable shoulder luggage. මේ විදිහට තමයි title එක දාලා තියෙන්නේ. මේකේ මෙතනම දාලා තියෙනවා. මෙතන දන්න බලන්න URL එකෙම තියෙනවා restricted item fake items policy. fake items විදිහට තමයි ගණන් ගන්නන්නේ. මෙන්න මේක item එක leather carrier bag එකක් වුණත් ඒගොල්ලෝ එක දකින්නේ දැකලා තියෙන්නේ replica එකක් මේ වගේ ඒවා තියෙන නිසා. ඉතින් handbag කිව්වම අපි හිතන්නේ lady handbag එකක් වෙන්න ඇති කියලා. ඒවට විතරයි එන්නේ කියලා. හැබැයි මේ pet carriers වලටත් එන්න පුළුවන්. මේක ඒකට හොඳම උදාහරණයක්. ඉතින් මේ වගේ දේවල් කරන්න යන්න එපා. Don't try this. add to list එකට දාගෙන try කරන්න යන්න එපා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ Epal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුම් වර්ධි ඉදිරියට අපිට ජයන්ච. All the very best. Bring more to Sri Lanka. Happy selling.